හෙලෝ ගයිස්, ඉතින් අපේ ගෙදර කට්ටියත් තීරණය කරා පුළුවන් විදිහට විපතට පත්වෙච්ච ජනතාවට උදව්වක් කරන්න. 28 වෙනිදා රාත්‍රියේ අපි ගියා තලවතුගොඩ ග්ලෝ මාක් එකට ගිහින් සෝයා මීට්, බිස්කට් වර්ග, නූඩල්ස්, ඊළඟට පොල් කිරි සහ සබන් වර්ග පුළුවන් ප්‍රමාණ වලින් මිලදී ගත්තා. අපි මේ බඩු ටික බාර දෙන්න ගියේ දෙපානම MTV MBC ප්‍රධාන කාර්යාලයට. ඉතින් ඔයගොල්ලන්ට මේ දකින්න පුළුවන් වෙන්නේ MTV MBC කාර්යාලය පිරී ඉතිරී ගිහින් තිබ්බා ජනතාව ගෙන ආපු බඩු වලින්. ඉතින් පැය දෙකක් තුනක් අපිත් දායක වුණා මේ විදිහට මේ බඩු ටික පැක් කරලා බඩු ටික බෙදා හරින්න. ඉතින් ලොකු සතුටක් හිතට. මොකද පීඩාවට පත්වෙච්ච ජනතාවට ගොඩක් කට්ටිය භාණ්ඩ එකතු කරනවා ගොඩක් ස්ථානවල. ඉතින් ඕගොල්ලොනුත් පුළුවන් විදිහට පුළුවන් ස්ථානවල ගිහිල්ලා තමන්ගේ දායකත්වය තමන්ට පුළුවන් ආකාරයෙන් බඩු බාර දෙන්න බැරි නම් ශ්‍රමයෙන් හරි තමන් දායක වෙන්න ආරක්ෂිතව වගකීමක් සහිත ස්ථානයකට බාර දෙන්න. ඉතින් ඕගොල්ලොනුත් පුළුවන් විදිහට අපි වෙනුවෙන්ම අපේ මිනිසුන් වෙනුවෙන්ම මේ කර්තව්‍ය කරමු.